පින්වතුනි, මනුස්ස අවුරුදු 50ක් චාතුම් මහරජික දිව්‍ය ලෝකයේ එක දවසයි. එවැනි දවස් 30ක් මාසයයි, මාස 12ක් අවුරුද්දයි, අවුරුදු 500ක්. මිනිස් අවුරුදු වලින් ගත්තොත් මිනිස් අවුරුදු 90,000ක් ආයුෂ තියෙනවා චාතුම් මහරජික ඉපදුණොත්. චාතුම් මහරජික ඉන්නේ ධෘතරාෂ්ට්‍ර විරූಢ විරූපාක්ෂ වෛශ්‍රවණ කියන සතරවරන් දෙවිවරු තමයි දිසා හතර පාලනය කරමින් ඒ රාජ්‍ය කරන්නේ. වෛශ්‍රවණ කුවේර දිවි රාජයා ඒ රාජ්‍යයේ සියලු රජවරු අතර අග්‍රව සිටිනවා. නමුත් සතරවරන් දෙවියන්ම තමයි ඒ චාතුම් මහරජික දිව්‍ය ලෝකේ පාලනය කරන්නේ. යක්ෂ නාග ගන්ධර්ව කුම්භාණ්ඩ වශයෙන් ඒ පිරිවර සහිතව ඒ දිව්‍ය ලෝකේ තියෙන්නේ. තව්තිසාව ඊළඟට තියෙන ලෝකේ සක්දෙවිඳුගේ ලෝකේ මනුස්ස අවුරුදු 100ක් සක්දෙවිඳුගේ ලෝකේ එක දවසයි. දවස් 30ක් මාසයයි, මාස 12ක් අවුරුද්දයි, අවුරුදු 1000ක් ආයුෂ තියෙනවා. මිනිස් අවුරුදු වශයෙන් ගත්තොත් එහෙම පින්වත්නි, මිනිස් අවුරුදු තුන් කෝටි හැට ලක්ෂයක් ආයුෂ තියෙනවා. මිනිස් අවුරුදු තුන් කෝටි හැට ලක්ෂයක්. අපේ ඥාතීන් දෙව්ලොව ඉපදිලා හිටියොත් එහෙම ඒ අය තුන් කෝටි හැට ලක්ෂයක් අවුරුදු දෙව් සප විඳිද්දී අර ඥාතීන් සසරේ වැටි වැටි යනවා. උපත් කීයක්ද ඒ අතර? ඉතින් ඊට පස්සේ මනුස්ස අවුරුදු 200ක් යාම ලෝකයේ එක දවසයි. ඒ එවැනි දවස් 30ක් මාසය, මාස 12ක් අවුරුද්දේ අවුරුදු 2000ක් ගණන් හදලා බලන්න. ඊට පස්සේ තුසිතේනේ. තුසිත දිව්‍ය ලෝකේ තමයි දුටුගැමුණු රජුරු ඉන්නේ, සද්ධාතිස්ස රජුරු ඉන්නේ, නන්දිමිත්‍ර, වේලු සුමන ඔය ඔක්කොම ඉන්නේ තුසිතේ. මහා මෛත්‍රී බෝධිසත්වයෝ ඉන්නේ තුසිතේ. එතකොට තුසිතේ ආයුෂ මනුස්ස අවුරුදු 400ක් තුසිතේ එක දවසයි. එවැනි දවස් 30ක් මාසයයි, මාස 12ක් අවුරුද්දයි, එවැනි දිව්‍ය අවුරුදු 4000ක් ආයුෂ තියෙනවා. ඊළඟට තියෙනවා නිම්මාන රතිය. මිනිස් අවුරුදු 800ක් නිම්මාන රතියේ එක දවසයි. එවැනි දවස් 30ක් මාසයයි, මාස 12ක් අවුරුද්දයි, දිව්‍ය අවුරුදු 8000ක් ආයුෂ තියෙනවා. එතකොට කොහොමද කියලා බලන්න. දැන් නිම්මාන රතියේ තමයි ඉන්නේ විසාකා. නිම්මාන රතියේ ඉන්නේ. එතකොට විසාකා ඊළඟට ස්වාමියාට ඉතාමත් ආදරෙන් උපස්ථාන කරපු 16ක් වගේ ගුණධර්ම දියුණු කරපු කාන්තාවෝ නිම්මාන රතියේ උපදින්නේ. ඉතින් නිම්මාන රතියේ ඉන්න විසාකාට බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පාලා දැන් දවස් හතරක් තුනක් හතරක් විතර. ඉතින් ඒ නිසා ඒ කොච්චර මාර්ගඵලලාභී දෙවිවරු ඒ දිව්‍ය ලෝකේ ඉන්නවා. ඊට පස්සේ පරනිම්මිත වසවත්ති. පරනිම්මිත වසවත්ති ආයුෂ මනුස්ස අවුරුදු 1600ක් පරනිම්මිත වසවත්ති එක දවසයි. එවැනි දවස් 30ක් මාසයයි, මාස 12ක් අවුරුද්දයි, එවැනි දිව්‍ය අවුරුදු 16000ක් ආයුෂ තියෙනවා පරනිම්මිත වසවත්ති.